hello. කොහොමද ඉතින්? අපි නම් දැන් යන ගමන් ඉන්නේ ඔන්න එළිය වැස්ස. අපි යන ගමන් ඉන්නේ සිංගප්පූරුව පැත්තට. ඩොක්යාඩ් එකේ ඉවරනාට පස්සේ ඔන්න පළවෙනි වොයේජ් එක පිලිපීන් වලට ආපු වීඩියෝ එක බලුවානේ. ඉතින් එතනින් දැන් යන ගමන් ඉන්නේ සිංගප්පූරුව පැත්තට. අද හැමදාම පටන් දැන් මම නැවේ vlog කරන්න පටන් ගත්ත දවසේ ඉඳලා අහන ප්‍රශ්නයකට උත්තරයක් දෙන වීඩියෝ එකක් මගේ කොණ්ඩේ කපන්න යන්නේ. කොණ්ඩේ කපන වීඩියෝ එකක් තමයි අද දාන්නේ. ඉතින් මේක තමයි අපි කොණ්ඩේ කපන්න යන්නේ. අපේ crew එකේ TV room එක, recreational room එක ඔය ඔක්කොම මේක කලින් පෙන්නලා තියෙනවා. ඉතින් අපේ තරිඳු තමයි කොණ්ඩේ කපන්නේ. OS අපේ නැවේ තරිඳුට හොඳට කොණ්ඩේ කපන්න පුළුවන්. මගේ ගිය කොන්ට්‍රැක්ට් එකෙත් කීව වාරයක්ම තරිඳු කොණ්ඩේ කපුවා. ඉතින් ඉස්සර නම් අපට එළියට යන්න පුළුවන් කාලේ, කොරෝනා නැති කාලේ කොණ්ඩේ කපන්න පුළුවන් එළියෙන්. දැන් එළියට යන්න විදියකුත් නැහැ. ඉතින් කොහොමත් නැවේ ඉන්නකොට ඉතින් එළියෙන් කොණ්ඩේ කපනවා අඩුයි. කවුරු හරි සෙට් වෙනවා නැවෙන් හොඳට කොණ්ඩේ කපන්න පුළුවන් වෙන. ඒකත් නැවේ ඉන්නකොට ටික ටික ඒ ටැලන්ට් එකත් වැඩි වෙනවා. දැන් ඉතින් කොණ්ඩේ පොඩ්ඩක් කපා ගන්න තමයි හදන්නේ. එහෙනම් අපි කොණ්ඩේ කපන්න පටන් ගත්තාම සෙට් වෙනවා. මෙයා තමයි ඇසිස්ටන්ට්. කොහොමද වල බඩු බාහිරාදී තියෙනවා. කාගේද මේක? ගමාගේ. මම තමයි ඩිසයින් චෙක් කරන්නේ. අපි දාකේ මේ පානේ ඔතන ඇම්මලදී බොක්ස් රූම් කට් එක. ඔන්න අපි වැඩේ පටන් ගන්නයි යන්නේ. හලෝ. අද අපි කොණ්ඩේ කපලා හිටි පෙන්නන්න ඔයාලා. අල්ලානේ කට් එක. අල්ලානේ ඉන්නේ. බලන්න. අඩුපාඩු දෙවි කියන්නේ. අර දවසක් කැපුවනේ එක මම පොටේටෝ කපලා. නෑවිලි කට් එක කියන්නේ. කෝප් එක ගෙනත් තියෙන බස්සල කපලා දාන්න. අරන් වරින් කෝප් එක. එහෙම කවුද දිනවල? ආසයි. උඹේ කොණ්ඩේ කපුව එහෙම. උඹේ කොණ්ඩේ කපුව එහෙම. ඈ? ඒ කපුම් බර තියලා? ඉතින් උඹේ කොණ්ඩේ කපුව එහෙම. ඉතින් මම අරන් එන්න ඉතින්. අනේ මේ. ලේසි. ඵලයන් යන්න. ලේසි වැඩේ. ඵලයන් යන්න. හොඳට කැපෙනවා පාටයි නේ. කොට වැඩි නෑ. නෑ අවුලක් නෑ. කොණ්ඩේ තියෙන අම්පාන මොන ලෑඹිලියක්ද බං ඔය? ඵලයන් යන්න. විලගේ වටේ ගන්න. මම මගුලක් ඔය අරන් ආවේ. මොකද? යනවා. ඒ කොහෙන්ද ගත්තේ අර? සපුමද? අර ගියාම හොඳ එකක් ගන්න ඕනේ. ඒකේ තිබ්බනේ හොඳ මේවා. කොහෙද? රොඩාද? ඔව්. 20 යුරෝ එකේ තිබ්බා. ඇයි මේ වම? රජිනි කට් එක ගජිනි කට් එක. ये भाई कब हम वन डे सुबह आते हैं
මේ ටික කපන්න. මේ පැත්තේ. කලක වෙයි. ඵලයන්. ඒ කොණ්ඩේ සිනිලු කොණ්ඩයක් නේ. ගෑල්ලාමේට වෙන්නේ. ඒ කොණ්ඩයක්. ලේඩිස්. මේ මොන කොණ්ඩයක් තියෙනවා? ගෑල්ලා. නෑ. යකෝ ටෙස්ට් කරන්න මගේ කපලද? නැත්නම් තාම කපලා නැහැ කාගෙම. මේක මෙහෙම කපන්න දී. පාප. දැන් යන්න ඕන එලාම් එකක් වගේ. සුප්‍රවේදී ගම. තව ටිකක් වෙලා යයි දැන් අපන්න සෑහෙන්න කොණ්ඩේ තියෙනවා අපි තව ටිකක් කැපුවට පස්සේ බලමු කොහොමද තත්ත්වය කියලා. ආකර ගිහිල්ලා කියනවා මේ සේලගේ නට් එක ගමන්නකෝ. මොකද කියන්නේ? සේලගේ නට් එක. කොහොමද ඉතින් මං කියන්නේ? සමහරවුන් ඉන්නවනේ මෙහෙමත් කපලා. අර මෙහෙම පැත්තට දාලා ඇයි බං එහෙම කපන්නේ? මොකද වෙනසකට? ඉතින් එක මිනිස්සුන්ගේ ආසාවනේ. මං කපනවා මැද ටිකක් කියලා සේරු ටික. දැන් කපමු. ඇයි දම්සු බහින්න කලින් වගේ එහෙම කපලා තිබ්බේ ගිය පාර? මේ ආපු දවසේනේ. ආව දවස්වලනේ. බහින්න කලින් කැපුවේ කපාරයි. ඉඳපරනේ. මාතේ විතර කලින්. වටේ ලයින් එක ගත්තා නේද? දැන්. මෙහෙමත් හොඳයි බම් නේ. එයාගේ කොහොමද ඒක? ගා පිටිපස්සේ මෙතනින් පොල්ලක් තියලා නේ. ඉතින් ඩිස්කස් 10ක් විතර වගේ තිබුණා. ඒක වචන දෙකම නවා. පොයින්ට් එකක් ගන්නයි යන්නේ. सिग्नल दिए थे हाँ අර අපි රොටර්ඩෑම් වලින් ගත්ත සිම් එක අවුරුද්දයි නේ ගම ආදිද්දි. ඒක නම් මරුවට වැඩ කරා නේ ඔය සිම් එක. සිග්නල් දිනවා කියන්නේ මේ කියන්නේ මාර දුරට වැඩ කරනවා. අපි අර කිලෝමීටර් 20ක් විතර දිනේ දුර. ඔව්. මොකද විතර කළේ මම. වටේ වටේ. ඒර සේලක සේලක. යලු කට්ටයක් ගහන්න යන්න. දැන් ලංකාවේ කොල්ලෝ කොහොමද? ඒකට ඒ ගානේ දෙවියන්ම මොකද බයන්නේ. Yo got the and the butter, kind of tasty, name of brand, black leather. ආයගාලා මොරිටානියා රොටර්ඩෑම්. ඒක රොටර්ඩෑම් වලින් ගෙදර. මේමත් හොඳයි නේ කල්ප. ඕදියා. ඕදියා. ඔය උඩින් අඩු කරා. අඩු කරනවා ගොඩක් අඩු කරනවා. නැතයි ඒක. සේමඩ කැත. කුකුලෙක් වගේ. කුකුලා තමයි ගොවන්න. හොඳ කුකුලා. කොහොම අඩු කරන්නේ සෑහෙන. උඩින් කැපුවේ මම. ඉතින් මාර වැඩකාරී මම ඒකනේ බලන් හිටියේ. කාලේ වල යකෝ නේ? හැමදාම බලනවා නේ. කුකුල් නාම්බා. අද්දර විදියට. එහෙම හොඳයි නේ. ඌල කට්ටේ? ඔව්. ඒ මංගාල ඉවල වෙන කට්ටයක්. දැන් කුකුලෙක් මංගාල ගෙන් අරලා බැද තියලා. ඇයි මේ? හොඳයි නැද්ද? ඒක අනිකර සාරිතෝ යාර
මේක කතේ පාරතර බාබලලා ඔක්කොම අර කිරි ගා එන්නේ මට ඉතල මොඩ් පාරක් ඇදලා පා ඇයි නාම ගාලා තියෙන්නේ හරිද ඔය යනවනේ යන්න තියෙනවා අරකට මොනවද තට්ටේ වල මගේ නෝට්ද දැන් ඔව් අදලාද මේකනත් වැඩිද ලස්සන රොඩ කඩු කරන්න මතකද ගිය පාර මගේ කොණ්ඩ ගැපුවා ඇසින්නේ දුක්මාන ඇසින්නේ මොනවද කොණ්ඩ තුන් දෙනෙක් කෝ මූත් කැපුවා තරදුත් කැපුවා බත් කැපුවා සවුත් අප්‍රිකාවේ දන්නෙත් නෑනේ දෙලන් කිව්වේ නෑ සවුත් අප්‍රිකා ගිහලානේ දෙලන්නේ ඉතින් සවුත් අප්‍රිකාවේ හැබැයි කෝල් නේ ගහන්නේ ඒක චයිනා නෑ ඉන්දියාවේ බං ඉන්දියාවේ ගියේ මත වතුර හොඳට රස්නේ දිනනවා නම් මාළු ඉන්නවනේ එහෙමවත් නෑ අස්තම සවුත් අප්‍රිකාවල අපි ඇල්ලුවේනේ ගොඩක් මොකට වෙන තිබ්බනම් අර මැෂින් එකේ කට්ටේ දාලා ගහන්න තිබ්බා මට ඒක දැන් මොකක්ද මැෂින් එකේ තව තියෙන දිග එක ඔව් ඒක දාලා ගහන්න තිබ්බා ඉතින් කපමු ඔයකින් ගොඩක් මොකට කරනවා අරගනේ ඔව් ඒක දාලා බලන්න ඒක නෝ වැඩි මොනවද තේ හදන් ආවද ඔව් එයාට හරි අපි දැන් යනවා ටී බ්‍රේක් එකකට watches ne bang oga general ඒ ගාන දෙන අවුල් නැහැ නේද ඒක ගන්න අවුලන්න ඒක හොඳයි Schwarzenegger soil value 20 years here. Amat kasi. Ini kasi namanya apa? පුදුම රසක් මේ කේක් වල තියෙන්නේ Cow. Món cow. උඹගේ ඒක කාලා ගෙන ආවනේ එහෙම්ම එපා ඔය දැන් අපදලාද යන්න බැරි වෙන්නේ අපේ ලංකාවේ නැතිද? ඒකයි ප්‍රශ්නේ. ඕන කාලේ දෙකක් තමයි යන්නේ. බයිලා අපිට ආයෙ බයිලා. ඒක තමයි. තවුල නැනේත්. නා ඒක තමයි නෑ. අවුලන්න මේක හොඳ කැඩෙට් වගේ. කැඩෙට්. මොකද්ද කැප්ටන් වල හිටියේ. මේක මොකද ඒක ඇල්ල කපලා දාම්බා සම්පූර්ණම ඕනේ ඔව් ඒක මොකද අරගෙන ඇඳලා දැම්ම නම් අර නෑනේ මාස දෙකක් වත් කොන්න එක පන්න දෙන්නේ නෝට් හරි මේසිත් කැල්ල දිනවා මේ නෝට් එක කියන්නේ තනි කරම නෝට් එකෙන්ම ගන්න මේ ගාලා එහෙම ගන්න පොල්ලස් වෙනවා දැන් නම් නැහැ ආ අපේ බිල අපේ තේලා හරිද ලංකාවේ හරි දැන් මතු කරා
Yes. දෙවෙනි කස්ටමර්. කරදරයක් නැහැ. වැඩි කරලා මුවල් මුවල්. Say lagi. මම ඒක තමයි ගියේ ඒතකොට කපල ඉවරයි. Tante mama. කොණ්ඩේ කපල ඉවරයි. බඩත් ගිනි මේකම ගෙනන්නේ මේක උගප්පල් කාරදී පරිප්පු පෝක් Dell, Goa, salad. Signal ini lagi. Hari. Pada ada video dah, misal enak hari. Gua signal ini. Ice cream. එනව රයිට් එහෙනම් ඔන්න කොණ්ඩේ කපන හැටිත් පෙන්නමු. තව වීඩියෝ එකකින් හම්බෙමු. මතක ඇතුව Facebook එකේ Instagram එකේ follow කරගෙන යන්න. ඔන්න අතනින් යනවා දැන් නම දසේල කියලා තියෙන්නේ. වීඩියෝ එක එහෙනම් තව වීඩියෝ එකකින් හම්බෙමු. ජය වේවා.